සාදරයෙන් පිළිගන්නවා Heart TV Brothers Kitchen එතට ඔබව. අද අපි බලමු ඕන කෙනෙක්ට බොන්න පුළුවන් වර්ජින් මොහිතෝ එකක් ගෙදරදිම හදාගන්නේ කොහොමද කියලා. වර්ජින් මොහිතෝ කියලා කියන්නේ කිසිම ඇල්කොහොල් වර්ගයක් භාවිතා කරන්නේ නැතුව හදන මොක්ටේල් වර්ගයක්. වර්ජින් මොහිතෝ එක හදන්න කලින් අපිට අවශ්‍ය මූලික දේවල් කීපයක් තියෙනවා. අපි ටික සූදානම් කරගමු. මුලින්ම අපි දෙහි ගෙඩියක් කපලා තියාගමු. දෙහිවල මෙන්න මේ දෙකලවරින් අල්ලගෙන මේ විදිහට දෙකට කපා ගන්න. ඊළඟට මේ දෙහි බික් හරස් අතර කැපෙන විදිහට මෙන්න මේ ආකාරයට සිහින් තීරු විදිහට කපා ගන්න. ඒ විදිහට තීරු ටික කපාගෙන ඒවයි ඇට ටික ඉවත් කරගන්න. දෙහි විවිධ හැඩ අණු කපා ගන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒ වගේ වීඩියෝ එකක් මම උඩින් කාඩ් එකේ දාලා තියන්නම්. ඒකත් බලන්න. මෙන්න මේ ආකාරයට දෙහි බික් විවෘත වෙන විදිහට කපා ගන්න. මෙතෙන්දී ඔයාලට අවශ්‍ය ප්‍රමාණය අනුව දෙහි කපලා තියාගන්න පුළුවන්. ඊළඟට අපිට අවශ්‍ය අයිස් හදාගන්න තියෙන ලේසිම ක්‍රමය තමයි මේ වගේ ග්‍රොසරි බෑග් එකකට වතුර පුරවලා ෆ්‍රිජ් එකේ පැය 4-5ක් විතර තියනකොට හොඳට මේ විදිහට අයිස් හැදෙනවා. ඒක මෙන්න මේ විදිහට කුඩු කරගත්තා නම් අයිස් කුඩු හදාගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන්. ඔයාලට මේ ග්‍රොසරි බෑග් වෙනුවට අයිස් හදන බෑග් හරි සිප්ලොක් බෑග් එකක් හරි එහෙම නැත්නම් ඝන පොලිතින් එකක් හරි භාවිතා කරන්න පුළුවන් නම් ඒක වැඩියෙන් හොඳයි. බලන්න දැන් අයිස් ටික හොඳට කුඩු වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් මේ වගේ ප්ලාස්ටික් බෝතලයකට වතුර පුරවලා මෙන්න මේ විදිහට මෝල් ගහකින් හොඳට ගැව්වනම් ඒත් අයිස් කුඩු වෙනවා. හැබැයි ඒක ටිකක් අමාරුයි. ඊට වඩා ලේසි shopping bag එක භාවිතා කරලා කුඩු කරගන්න එක. ඔයාට අවශ්‍ය size එකකට කුඩු කරගන්න. දැන් අපි මොහිතෝ එක හදාගමු. මේ වගේ උස ග්ලාස් එකක් අරගෙන ඒකට අපි අර කලින් කපාගත්ත දෙහි පෙති 4-5ක් විතර එකතු කරගන්න. ඊළඟට මිංචි කොළ 4-5ක් විතර එකතු කරගන්න. රසානුව මිංචි කොළ සහ දෙහි අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මේ වගේ පොඩි මෝල් ගහක් හරි මඩ්ල එකක් හරි භාවිතා කරලා මෙන්න මේ විදිහට අත පල්ලෙහාට තද කරන ගමන් පැත්තට කරකවන්න. මේ විදිහට කරන්නේ අපි දෙහිවල සහ මිංචි කොළවල තියෙන ෆ්ලේවර් එක එළියට ගන්න. ගොඩක් තලන්න එපා. එතකොට මින්ට් ෆ්ලේවර් එක නැති වෙලා යනවා. ඊළඟට කුඩු කරගත්ත අයිස් එකතු කරගන්න. මෙතනදී ග්ලාස් එකේ කට ගාවට අයිස් පුරව ගන්න. ඊළඟට මේ ග්ලාස් එක පිරෙන්න ස්ප්‍රයිට් පුරව ගන්න. මෙතනදී ස්ප්‍රයිට් වෙනුවට 7 up ලෙමනේඩ් වගේ දෙයක් වුණත් ගන්න පුළුවන්. ඊළඟට බාර් ස්පූන් එකක් හරි මේ වගේ කොක්ටේල් මික්සර් කරන්න ගන්න රොඩ් එකක් හරි. ඒ කියන්නේ මේ වගේ ප්ලාස්ටික් කූරක් හරි. එහෙම නැත්නම් මිට දිග හැන්දක් භාවිතා කරලා මෙන්න මේ විදිහට හොඳට මිශ්‍ර කරගන්න. මේ මුකුත් හොයාගන්න බැරි නම් ගෙදර තියෙන පොල් කටු හැඳි මිටුනත් භාවිතා කරන්න පුළුවන්. ඊළඟට මේ වගේ කොළ කීපයක් තියෙන මිංචි අතු කෑල්ලක් හරි කොළ 3ක් වගේ තියෙන මිංචි දැල්ලක් හරි එහෙමත් නැත්නම් අපි මෙතෙන්දි භාවිතා කරලා තියෙන දෙහි වලින්ම දෙහි පළුවක් තියන්න පුළුවන්. ඉතින් ඔයත් මේ විදිහට මොහිතෝ හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. ඔයාට මොනවා හරි අලුත් අදහසක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් කරන්න. ඒක අපිට ගොඩක් වටිනවා. මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. ඉදිරියේදීත් මේ විදිහට විවිධ soft drink, cocktail, mocktail කරන්න අපි බලාපොරොත්තු වෙනවා. අපිත් එක දිගට රැඳී ඉන්න කියලා මතක් කරනවා. අපේ YouTube channel එක subscribe කරන්න. Facebook, Instagram, TikTok follow කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම අපිව like කරන්න, comment කරන්න, share කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ රසවත්, ලස්සන අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු. ස්තුතියි.